මං හිතන්නේ හේමමාලා කුමරිය දළදා හාමුදුරුවෝ වැඩැම්මුවට පස්සේදී මම මේ සති දෙකකට කලින් උපාසිකාව දෙන්නෙකුට ධාතු කරඬුව වඩම්මන්න දුන්න චෛත්‍ය කොත් වළඳන්න. අම්මේ ගෑනු ධාතු කරඬුව වඩම්මනවද? හිතා ගන්න අමාරුයි නේද? ඇයි වඩම්මන්න බැරි? තිරිසන් සතෙක්ගේ පිටේ තියලා දළදා හාමුදුරුවෝ හෝ වෙනත් ධාතු කරඬුවක් වඩම්මනකොට ඒ සතා බෝසතා වෙනවනේ. එහෙමනේ කියන්නේ. බෝසත් නැදුම් ගමුවේ. 365 දවසේම බුද්ධ පූජාව තියෙන හාමුදුරුවන්ට දවස් 30ෙම දානෙ ගේන උපාසකම්මගේ අතට කරඬුව දුන්නොත් මොනවා කියලාද කියන්නේ? කිලි කිලි අපිරිසිදුයි. අලියා පිරිසිදුද? එච්චරට එවුන් අපි බෞද්ධ බෞද්ධ කිව්වට ඈ. ඒ කියන්නේ තිරිසන් සතෙකුටත් වඩා කාන්තාව පහත් කියලා පිළිගන්නවද නැද්ද? පිළිගන්නවා. කයිවාරුවට කියන්නේ ගෙදර බුදුන් අම්මා, බුදුන් වඳින ලෙස වැඳපන් අම්මාට ලොකු කතා. හැබැයි කරඬුව ගෙනියන්න තිරිසන් සතා හොඳයි. කාන්තාව හොඳ නෑ. ඉතින් අර චෛත්‍ය හැදුවේ ඒ කාන්තාව දෙන්න. උන්දැලා මේ තමන්ගේ තාත්තගෙන් හම්බෙච්ච සල්ලි ටිකක් ඉතුරු කරගෙන මේ අඟුණු කොළ පැලැස්ස දිහා චෛත්‍ය හැදුවේ. ඉතින් ගමේ අය ආස ඒ දෙන්න චෛත්‍ය හැදුවට පස්සේ පිරිමියෙක් ධාතු කරඬුව උස්සන් යන්න. ධාතු නිදානෙට. මං කිව්වා නෑ. ආ වස්වති. මං කිව්වා ආ මාවරලි බද්දියට වැදිච්චාවේ. එයානේ කරන්නේ. එන ටික ඔක්කොම මට වැදිච්චාවේ. වස් තමයි අපේ තියෙන ආකල්පනේ.